හරහට වීඩියෝ කරන්නේ YouTube එකට. මම කන්නඩි දාන්නේ පොලිස් කරනවා අප්පච්චි. ඔක්කොම ගන්නවද මූ පැයක් පොලිස් කරනවා කියන්නේ? පැයම. අම්මේ. අතේ කලින් වීඩියෝ කරගෙන වීඩියෝ කරලා නෑ. ආය රඟපානවා. බොයිස්. ඒ හොලවල පටන් ගත්තේ නෑ. ඇඳුම ඉවරයි. මේ ඔක්කොම ට්‍රේන් එකට දුවන්නේ අපි පරක්කු හැමෝම දුවනවා. නාපිට දුවන්න එහෙම ගාණක් නෑ. හිමීට යන්නේ මේ වාඩි අපි එනකන් කෝච්චිය නවත්තන් ඉන්නවා. කියලා තමයි හිතන්නේ. අර දුවනවා මිනිස්සු දුවනවා. අර ඈත දුවනවා. මේ දුවනවා. අඩේ මේ මිනිස්සු සත්‍ය දැනගෙන දුවන්නේ. අපි මෙහෙ ලොක්කෝ වගේ යනවා. මැටි බොක්ක බස් එකක් කියලා හිතාගෙන කෝච්චියේ. 700යි කිව්වා ගයිස් ටිකට් එක. චාමික ෂොක් වෙලා ඉන්නේ. මම ෂොක් වෙලා නෑ. මට මේවා ලොකු පොඩි ගණන් නෙමෙයි. ඒවා සාමාන්‍යයි. උඹට තමා මේ පොඩි උඩ යනවා. මට මේවා දෙවන වේදිකාවේ නවත්වා සිටි මඩ නගරාන්තර දැක්කා බලු. පේන්නේ නෑ නෙමෙයි දැන් ඕක වේලෙන්න ගද්දි ඔය වගේ රතු පාට පැල්ලමක් තිබ්බොත් එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අර පෙට්ටි තියෙන කෝච්චි එක යමන් ඒකෙත් අර මැද ගියයි මේ මීට අල්ලගෙන. ඒක ලාභයි බං. මේකද අපේ එක. ඔබ චුට්ටයක් ගනි. කට්ටිය දැන් අදයි බලන්න. මේ මොන මොඩේද මේ? මුන් මේ දොර කුණේ යවන්නේ. අනිවාර්යෙන් හැබැයි මේ මේක ඉඩ තියෙනවා මේක නැගලා ගියා නම් හරි මඩ කලපේ. උඹ හරි මම වැරදි. ට්‍රේන් එක එන්නේ මේ පැත්තට. නතර. අර පැත්තෙන් ආවොත් බං අතන කෝච්චිය නවත්තලානේ තියෙන්නේ. ඔව්. එතකොට ඒ දෙක හැප්පෙනවා. එතන නවත්තන්න බෑ. ඊට පස්සේ ඒ දෙක සෙට් වෙලා ඒ දෙක යනවා යාපනයේ. අන්න එනවා. මේක නේ බං. සගොර එහෙනම් අපි පිටත් වෙනවා. ඒක නම් ඉන්න නෑ. මොන කනවද? මට සුවඳ එනවා බං. සුවඳ වගේ නෙවෙයි ඌ. ලස්සනයි. නමුත් භයානකයි. මෙතන අංකල් ඉන්නවා අපි ආරක්ෂාවට. අඳුරු ඒ උඹ උඹ දාන්න ෆෝන් එක උඹ දාන්න මේ උන් පස්සේ ඇවිල්ලා ඒ අමුතු ලුක් එකක් තියෙනවා ඈ. චෙක් කරයිද චෙක් කරයිද? නෑ නැගපන් ඔව් නෑ. මේකට නැගපන් මේකට නැගපන් මේකට. දාලා දැන්. ඌ බං. කිසි පාර නිකන් එනම පොසිබිලිටි එක අඩුයි බං. වෙන්නම බැරි දෙයක් නේ බං. ඉතින් නුවරින්ද නගින්නේ නැත්තේ. ඔව් ඔව් නුවරින් නැගලා. උගේ ගෙදර හිටපු කූඩැල්ලෙක් වගේ. ඉතින් කොහෙන් එල්ලුණත් බං ඒක කුරුණෑගල වෙනකන් බං බෑ උඩ වෙනකන් එක ඉන්නවා කියන්නේ. එක එක අර ඉන්දියාව බං අර මතකද ඒක අර කොහොමද බං කල්කිස්සට යන්නේ? අර බැංකුවේ එහෙම වැඩ කරන්නේ පඩි හම්බුනේ නැද්ද බං? සල්ලි නෑ ඇකවුන්ට් එකෙන් මෙතන. ඒක නේ බං. මේ බස් එකට එහෙම කියන්නේ කාඩ් එකකින්. කාඩ් එකෙන්. මෙට්‍රෝ වල යනවා කියලා හිතුවද බං? බැංකුවේ ඉන්නේ. මොකද මේ? වැඩි වුණොත් ඔව් එක්කෙනෙක් ඔය අර මිස් වුණොත් එකපාරට. අත්දැකීම් තියෙනවද? ඔව්. දන්නේ නෑ. උරුම කැම්පස් එක සොයා යනවා. මේ අමුතු අමුතු ජීවි. මූ කොහෙටවත් නැති එකෙන්නේ. මූ කියනවා උරුම කැම්පස් එක හොයා යනවා. මට කියනවා මේ අදාළ නැති එකෙක් කියලා. මූ කොහටවත් නැති එකෙක්. සෙට් කරපු. ඈ උඹ මං රුහුණේ ඒකනේ. අර අපි කියන්නේ මට මගේ වැඩ නෑ. ඔව් නේ මේ ඔව්. දැක්කනේ රිච් ලයිෆ්. ඒ කීයද කැපුණේ? නෑ එච්චර තියනවා කියලා තිබ්බා. ඇකවුන්ට් එකේ. මේක නේද? ඔව් බං. සොෆ්ට්වෙයාර් එකක් තියෙන ඒකට මගේ ඇකවුන්ට් එකට දාන්න. දෙකම බොන්න යන්නේ ගයිස්. නෑ නෑ කෙලින්ම කෝච්චිය යහරෙන් නැග්ගාම මේ බහින්නේ නෑනේ. පොදුවෙන් කෙලින්ම බලන්න කෝච්චි තියෙනවනේ. බලන්න කෝච්චි. ඒ ගම බලු බල බල බල. ඒ බත් අඩංගු දන්නේ නැද්ද? බත්තල. දුප්පතෙන් දාලා මුහුද යනකොට පෑ දැන්. නෑ. දැන් ඌ වෙන දූපතක් නෙමෙයි ඉන්දියාවේ. පයින් යම් බං. ඔය ටික මං කියලා දෙන්නම්. අද මෙහාට ඇවිල්ලා ගඳ වැස්ස තෙමිලා. පයින් යනවා ගයිස්.. මට නම් අරමුණ අනේ ගියා. යන්න බෑ නෑ. වෙනස් වෙලා නේ. ඉතින් මොකද ඒ රිපීට් වුණොත් එහෙම බහිනවද? රිපීට් වුණොත් එකක් විතර බහිනවා කියන්නේ. මේ කොළඹ කොටුව දුම්රිය ස්ථානය. ගන්න එපා. මේ මීට පස්සේ මූ දාමු. වදිනවා සමහර වෙලාවට. අර දැක්කම. ඔය මොකද දැකලා නැති උන් කියලා හිතුවා. මේ මාළු වල නෑ. ඕක නෑ වැටේ. සිරාවට දිගට දිග ඉන්න නිකන් අර කියන අමුතු විදියට බලනවා කියලා තේරෙනවා නිකන්. පලයන්. කියලා අර සිරාවට. එහෙම දෙනවද? නෑ. නෑ. JBL එක තරම් සුසන් මාමේ. සුසන් මාමා ඇවිල්ලා ඉන්නවා. බ්ලොග් එක තාම මොකද ඉන්නේ? ඔක්කොත් අර එළියට දෙන්න යන්න එපා. ගන්න බෑ නිකමට අහන්නේ. මේ වීඩියෝ කරනවා නේ තියාගන්න. මොරටු IT වෙන කොහෙවත් නෙමෙයි නේ තියෙන්නේ. පිස්සු දිහාම කැම්පස් එකට තියෙන්නේ. තාවකාලිකව ඉන්න මොරටු IT. ඒ මේක නම් 12 10 යන පාටක් නෑ. 13 10 වෙන්න බෑ. අඩෝ මෙව බලන්න. හිතාගන්න. බම් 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 බම්. සුසන් මේකද? මේ හරි බලලා හිටි මුන් ලේසි ඉන්නවා. ඔව් මෝල්පේ පාරේ නම් දැන් නෑ ඒක තමයි. ඒකේ කලින්ම පින්නලාද? ඔව්. පරක් වෙයි කොහොමද? ඔව් දැන් කතා කරන හතරෙම නෑ. බොයිස්. යකෝ මේ කැම්පස් එක අපි කෑ ගහන්න දෙන්න කවුද? මං හිතුවා ඒ කොච්චර කාපන් කිව්වත් මූ කන්නේ නැති කියලා මූ කෑවා. එදා දන්සල් අඳින්න ගිහින් කෙලින් යන හරි අමාරු එඩිට් කරන්න. අනිත් එක ඒ කරේ ඌ ගන්නේ ඌ. අයි කවුද ලස්සන? අවුලක් නෑ. ඉතින් අවුලක් කරපන් ඔන් කරපන් වීඩියෝ ඔන් කරපන්. බය බං. මේ උඹට බලපන්. ඈ? සිරාවට මේ කොහෙද බං මේ? ඔව් යෝ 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 යෝ. ඒ ඒ පූල් එකට බහිමු. ඒ ඔන්චිල්ලා බං. ඔන්චිල්ලා ටිකක් පදිනවා. ඒ එයාගේ නම මොකක්ද ඒ ගෑනුගේ නම? දී කුලයේ සුරූපී තරුණිය සමග ප්‍රේම සම්බන්ධයක් ඇති කර ගැනීම ගැන ඒ එංගලන්තයේ ජෝති කියලා නෑ. ඇන්ටි අපි මුට වග කියන්නේ. මු කියන දෙයක් අහන්නේ නෑ. එහෙම නේ උඹ අරන් යන්නේ. මට නම් ට්‍රැක් ගාන. ඉතින් අපේ කට්ටිය මුහුද බලන්න යන්නේ. ඉතින් මුහුද බැලුවා ඉතින් මුහුද තියෙන එච්චරයි ඉතින් ලොකු දෙයක් නෑ. මේවා අපිට ලොකු දේවල් නෙමෙයි ඉතින්. බලන්න නෙමෙයි බෑග් ටික බලන්න. අන්න මුහුද දැකලා නැති එකේ මූ මේ කාලෙකින් තමයි ඉතින් මුහුද දැකලා තියෙන්නේ පව්. සිරාවට අඩෝ අවුරුදු ගානක පස්සෙලු. අපි මහා අපි පුණ්‍ය කර්මයක් කරේ මුට මුහුද පෙන්නලා. හෝගාන පොකුණේ වගේ. හෝගාන පොකුණේ. අර කකුල හොඳටම තෙමාගෙන ඉන්නේ. මුහුදු යන්න තේරෙන්නේ නැති එකේ. අපි කොහොමද ඉන්නේ? අඩෝ යමන් යමන්. මේකට යන්න බෑනේ බං. මේ සිරාවට බං. එහෙමද? මේ මොකද්ද රැඳුන බං කකුලේ එහෙම. ග්‍රෑන්ඩ් අන්බොක්සිං එකක්. කො වැටුණාද? ටයිනි අන්බොක්සිං එකක් කරන්න යන්නේ. මෙව්වට ඉතින් චාමික දක්ෂයා. පොඩි ඒවා කඩලා පුරුදු නැති හින්දා කැඩෙන්නේ නෑ. කලබල නෑ. ඒ ඇත්තට මොකද නෑ? 10 20 බස් එක ඒකට ගියේ නැත්තම් පයින් ඈ. ඒ ටිකට් එක නැද්ද දැන් ඉතින්? මං උඹේ අතට දුන්නා තුන් දෙනාට. මෙතන හයි. උඹට මේක දාන්න. සිරාවට මේ මගුල් නම් අවුල් ඈ. 450යි. ආ ඒක 550ට තියෙන ඒවා තමයි හොඳ. ඔහුගේ නැගලා ගියාම අර ඈත තියෙන නැවේ ඉන්නේ කී දෙනෙක්ද කියලා කියනවද? ඒ මෙතන මේ මිනිස්සු දෙන්නෙක් ඉන්නවා බං. 1 2 3 10. යන්න ඕනේ. ඔය ස්වල්ප වේලාවක් ප්‍රමාද වී ධාවනය වෙන මාර දුව කරනවා. කරුණාවෙන් මූණ වෙන කරන්න දෙයක් තිබ්බ නැති මේ රේල් එක වෙනස් කරන්න තිබ්බා. නෑ බං බලන්න වෙනස් කරන්න. 23 7 60යි. අන්න හරි චේසි එක වෙනවා. ගිණුම රීචාර්ජ් කිරීම සඳහා හැෂ් ආ වීඩියෝ කරනවා. මම කියන්නේ. මොබිටෙල් ණයක් ගත්තා. ලෝන් එක රුපියල් 200යි. ඊට වැඩිය අපිට මේ වෙනස් කරන්න බෑ. 200ම තමයි ගන්න ඕනේ. අඩෝ ඌනේ සතියෙන් ඉවරයි. පැකේජ් මේ පැකේජ් එක. පැකේජ් එක කියන්නේ රුපියල් 200 සතියෙන් එක්ස්පයර් වෙනවා. ඒ 200 විතර එනේ ගන්න පුළුවන්. 200 කතා කරන්නේ නෑ ඕන වෙලාවට. ඔව්. බලපන් මොබිටෙල් කියනවා කුණු. සිරා. මිනිස්සුන්ව හූරන් කන මහා ටී ඒ මේක නේද? එකටම ඇහුණා. සිරාවට. නෑ මගේ කන හඩුවත් වැඩි. ඕවර් එක වැඩිනේ නේ. උඹට ගැහුනේ නැද්ද? මොකද්ද බෑග් එක? කියන්න බෑ බෑග් එක. ඒක තමයි මාළු යන්නේ බං. උන් බලන්න. කොළඹ සම්මි. යාම දවන්නේ ඒ මොකද්ද බං? කෝච්චි අඩේ කෝච්චි සින්දු යනවා. මං හිතුවා කෝච්චි සින්දු යනවා කියලා. සින්දු යන්නේ නෑ එතන. තව දෙගුණයක් තියෙනවා. ඔයා මොකද කියන්නේ? ස්පීඩ් ලිමිට්. දැන් මෙයා කියනවා දැන් ගිහිල්ලා තියෙන්නේ අපි ගමනේ තුනෙන් එකයි. තුනෙන් එකයි තව ගිහින් තියෙන්නේ. ඒ වුණාට ස්පීඩ් ලිමිට් තියෙනවනේ. එතකොට අර හරි දැන් මං ඒක වැරදි නම් අපි බලමු බහින වෙලාව. ඒකයි මං වීඩියෝ කරන්නේ. හරි. ඔයා කියන්නේ පොඩ්ඩක් 10 20 කලින් ගියා කියලා ඔයා කියන්නේ. මේ ඔක්කොම හරි කුරුණෑගල ගෙදරටත් හරි. පයින් යන්න බැරි. අම්මට උනේ බස් එකනේ. මම චාමික වීඩියෝ වල දාගන්න එපා මේ හරි. පොඩ්ඩක් එන වීඩියෝ එකක් ගන්න ගමන් ඉන්නේ තේරෙනවනේ. නෑ ඇත්තටම චාමිකට මෙච්චර හැඟීම් ගොඩක් ඇති කියලා. ආ ඒක නම් දාන්න. හරි දෙයක් නේ. දෙන්න. වැඩි කොච්චර වදිනවද බං?